හරි අපි පටන් ගමු. අනික කට්ටියට අපි මේ රෙකෝඩ් එක දෙමු. එන්න බැරි වෙන කට්ටියටයි පරක්කු යන කට්ටියටයි. කට්ටිය කතා කරගෙන වැඩේ කරගෙන යන්න. අද කියා දෙන්නේ මේ forex කියන්නේ මොකක්ද කියලා. මොකද කට්ටිය දන්නේ නැහැ forex කියන එක. සමහර කට්ටිය අහලා විතරයි. ඒක නිසා මේ ඇනලයිස් එක පටන් ගමු අපි ඊළඟ ක්ලාස් එකේ ඉඳන්. අද කියා දෙනවා බ්‍රෝකර් ගේම් වෙන්නේ මොකද්ද? forex කියන්නේ මොකක්ද කියලා. මෙතන ඉන්න ගොඩක් අය මෙතන බයිනරි කරපු කට්ටිය ක්‍රිප්ටෝ කරපු අය ගොඩක් ඉන්න. forex කරපු කට්ටියත් ඉන්න. මෙතන වැඩි හරියක් ඉන්න මේ බයිනරි එකේ ස්මාර්ට් ට්‍රේඩ් කරපු අය. මම ඒක කට්ටිය ලොස් වුණ හේතුවත් කියලා දෙන්නම්. මොකක්ද ඒ කට්ටියට උනේ කියලා. හරි. මේක තමයි forex MT5 එක. ඒ කියන්නේ මේ PC එකෙන් කරන එක. ඔයාලා සමහර කට්ටිය ෆෝන් එකනුත් කරන නැති PC එකනුත් කරන නැති මම මේ දෙකලම කියලා දෙන්නම්. ට්‍රේඩ් කරන විදිය. කියන්නේ බේසික් එක කියලා දෙන්නම් මොකද්ද වෙන්නේ කියලා. සහ බලමු මේ forex කියන්නේ මොකක්ද කියලා. forex කියන එකේ තේරුම තමයි foreign currency exchange කියන එක. ඒ කියන්නේ විදේශ මුදල් හුවමාරුව. එතකොට අපිට බෑ forex market එකට ඩිරෙක්ට් යන්න. ඒකට තමයි අපිට බ්‍රෝකර් කෙනෙක් ඕන වෙන්නේ. ඒ කියන්නේ අපිට ගිහිල්ලා ඩොලර් 10ක් ඩොලර්ස් එකක් forex market එකට දාන්න බෑ. එහෙම දානවා නම් දාන්න පුළුවන් ලොකු බැංකුවල විතරයි. ඒක නිසා අපිට අවශ්‍ය කරන බ්‍රෝකර් කෙනෙක්. අපි account එකක් හදා ගන්න ඕන මේ බ්‍රෝකර් එකේ. ඒක නිසා කියන්නේ තනියම කාටවත් ට්‍රේඩ් කරන්න බෑ. හරි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ඉන්න අපි ඒ කියන්නේ ක්ලයන්ට්ලා කියන්නේ අපිට බ්‍රෝකර් ඉන්නවා. බ්‍රෝකර් කරන්නේ මේක forex market එක liquidity providers කියන ඒ කට්ටියට දීම සහ ඒ කියන්නේ සරලව කිව්වොත් market එකට බ්‍රෝකර් තමයි අපේ මුදල් දාන්නේ. ඒ කියන්නේ අපිට යන්න බෑ. ඒගොල්ලෝ සර්විස් එකක් දෙනවා. ඒ සර්විස් එක දෙන්නේ නැත්නම් අපි ට්‍රේඩ් කරන්න බෑ. ඒතකොට මම අර කට්ටියට කිව්වේ මේ බ්‍රෝකර් කෙනෙක්ගේ account එකක් හදා ගන්න ඕනේ කියලා. ඒකට හේතුව තමයි මේ අපිට කෙලින් market එකට යන්න බෑ. market එකේ අපට help එක ඕන බ්‍රෝකර් කෙනෙක්ගේ. ඒ නිසා තමයි මම කිව්වේ account හදා ගන්න කියලා. එතකොට සාමාන්‍යයෙන් මේකේ තියෙන්නේ forex market එකේ තියෙන්නේ MT5 එකට ආවොත් හරි. මේකේ තියෙන්නේ currency pair. ඒ කියන්නේ දැන් මේකේ bitcoin උත් තියෙනවා. ඊගාතෝ euro USD ඔය currency pair කියන foreign currency. මේකට තියෙන්නේ මේජර් පවර්ෆුල්ම currency ටික තියෙන්නේ. ලංකාවේ රුපියල් වගේ වෙනන්නේ නැහැ. euro USD GBP USD USD CHF USD JPY euro USD මේ ගොඩක් තියෙනවා currency set එකක්ම තියෙනවා. තව මේකේ ට්‍රේඩ් කරන්න පුළුවන් මෙටල්. ඒ කියන්නේ රත්තරන් මාකට් එක, ගෝල්ඩ් මාකට් එක, සිල්වර් මාකට් එක, බෝර් තෙල් මාකට් එක ඒවත් කරන්න පුළුවන්. දැන් මෙතන තියෙන ඔප්ෂන් ඒ කියන්නේ අද සෙන්සොයිද මාකට් වහන forex මාකට් සතිය දවස් 5 විතර මාකට් එක ඕපන් වෙලා තියෙන්නේ. ඒ නිසා ට්‍රේඩ් එකක් දාලා පෙන්නන්න බෑ. මම ඒක නිසා bitcoin එකේ පොඩ්ඩක් දාලා පෙන්නන්නම්. මෙතන මේ sell and buy තියෙනවා. ඒ කියන්නේ අර ක්‍රිප්ටෝ වල කට්ටිය අර short and long කියලා දාන්නේ. ඒ වගේ තමයි මේකේ sell කියන්නේ පල්ලහැට යනවා අපි sell එක දානවා. උඩට යනවා buy කරනවා. ඊට පස්සේ මෙතන මේ උඩ තියෙනවා 0.01 කියලා එකක්. මේකට කියන්නේ මයිකෝ කියලා. ඒ කියන්නේ දැන් මෙතන අපිට ලොට් වැඩි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම රෙකමන්ඩ් කරන කියන්නේ හැමෝම මෙතින් ඩෝස් 100ට අඩු ප්‍රමාණයක් දාන අය නිසා 0.01කින් ට්‍රේඩ් කරන්න පටන් ගන්න. එතකොට මේක සමන් ට්‍රේඩ් කරන්නේ අපි හිතමුකෝ දැන් මෙතනින් මේක දැන් ට්‍රේඩ් එකක් දාන්නේ Bitcoin එක නිකන් අපි ඩෙමෝ එකක් දැම්මොත් අපි හිතමු මේ ලයින් එක ටච් වුන නිසා අපි මෙතන සෙල් එකක් දානවා කියලා. සෙල් ලෝඩ් එකක් හදුනා. ඊපස්සේ මෙතන ට්‍රේඩ් කියන එකට ආවට පස්සේ දැන් මෙතන මොකේ හිටියත් කමන්නේ වයින් ට්‍රේඩ් කියන තැනට ඔයාගේ software එකේ මේ ක්ලෝස් කරලා ඊට පස්සේ ඔයාලට පෙන්නනවා ඔයාගේ රන් වෙන ට්‍රේඩ් එක. ඒ කියන්නේ දැන් මාකට් එකේ සෙල් එක ගිහුවට පස්සේ මෙතන ඉඳන් මාකට් එක යරට යන්න ඔයාලට ප්‍රොෆිට්. ඔයා මෙතනින් උඩට ගියොත් තමයි ලොස් වෙන්නේ. මේ සෙල් එක යන ෂෝට් කියන ඔප්ෂන් එක තමයි සෙල් කියලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මේකේ ට්‍රේඩ් ප්‍රොෆිට් එකක් හදා ගන්න පුළුවන්. ඒක මෙතනින් මෙහෙම අල්ලලා එදා දැම්මත් එනවා. එතකොට දැන් මේ මාකට් එකේ මෙතනට આવොත් ප්‍රොෆිට් එක හම්බ වෙනවා ඩොලර්ස් 64යි 749ක්. අපි ස්ටොප් ලොස් එකක් දාන්න පුළුවන්. ස්ටොප් ලොස් එකක් දැම්මොත් මේ හරියම වගේ මෙතෙන්දි වෙන්නේ ස්ටොප් ලොස් එක ඩොලර් 16යි. මෙතනට මාකට් එකේ තමයි ඩොලර් 16ක් ලොස් වෙනවා. මෙතනට ගියොත්
$64ක්. ඒ කියන්නේ මම මේ day 1 chart එකේ ලොකු gap එකක් මේක. දැන් H1 වගේ මේක ටික ලොකුයි. stop loss එකෙන් තමයි හුඟක් උඩ. trade profit එකත් ඒ වගේම යට තියෙන්නේ. day 1 එකේ තිබුණ නිසා තමයි මේ පොඩියට පේන්නේ. මෙහෙම තමයි මේක trade කරන්නේ. එතකොට මේකේ බැලුවොත් පෝන් එක කරන්න දෙයක් පොඩ්ඩයි මම පෙන්නන්න. පෝන් එක MT5 software එකට යන්න. මෙතන තියෙනවා chart එකට එන්න. දැන් මෙතන ඕනනම් වෙන chart ගන්න පුළුවන්. දැන් සාමාන්‍ය euro USD ගන්න මෙහෙම ක්ලික් කරලා chart එක ගියට පස්සේ euro USD chart එක එනවා. හරි. මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා කොටුවක් ධන ලකුණත් එක්ක, ඒ කියන්නේ කොනේම තියෙන එක. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන ලොට් එක වැඩි නම් ලොට් එක අඩුම දාගන්න. මෙතනින් ගන්න sell line buy යට තියෙනවා. ඊට පස්සේ trade profit එකයි TP එකයි, කියන්නේ stop loss එකයි SL එකයි ඔයාලට manually මෙතනින් දාගන්න වෙනවා. මෙතන ධන හොරින ලකුණු ක්ලික් කරලා පස්සේ වැටෙනවා. ඒක adjust කරගන්න ඕන මේ chart එක බලලා තමන්ගේ target area කොතනද, තමන්ගේ stop loss area කොතනද කියලා. ඒකට මම පොඩි ක්‍රමයක් කියලා දෙන්නම්. හරි. දැන් software එකට ගියොත් මෙතනින් අපි ට්‍රේඩ් කරනකොට අපේ ට්‍රේඩ් එක, ඒ කියන්නේ දැන් නිතරම ඔයා බලන් ඉන්නවා වගේ වැරදිලා ට්‍රේඩ් එක කරනවත් දන්නේ නැහැ, මොකක්ද දන්නේ නැති නිසා මේ කොහේ හිටියත් මේ යට තියෙන ට්‍රේඩ් කියලා එකක්. දකුණු පැත්තේ wait. right. දකුණු පැත්තේ යට තියෙනවා ට්‍රේඩ් කියන එක. ඒ ට්‍රේඩ් කියන එකට එන්න. මෙතනින් පෙන්වනවා වගේ live දැන් run and trade ඔක්කොම මේ බාර් එකේ පෙන්වනවා. දැන් මේක අපි close කරයි කියලා ගන්නකො. ඊට පස්සේ ඔයාලට මේකේ history ගියාට පස්සේ මෙතන තියෙන trade වලට තුන්වෙනි එක history ගියාට පස්සේ history පෙන්වනවා. ඔයාගේ loss ද profit ද close කරපු ඔක්කොම ටික බෑ. software එකෙන් කරපුවා trade කරන විතරයි analyze කරන්න පුළුවන්. ඒ කියන්නේ යම් කිසි දුරකට විතරයි. ඔක්කොම option ටික නැහැ. ඒක නිසා අපේ මේ screen එක share කරන්න. යන්න ඕන Google එක ගහලා tradingview.com එකට. ඒ කියන්නේ Google එක ගහන්න tradingview.com කියලා. ඊට පස්සේ මේ වගේ එකක් එන්නේ. මෙතන සමහරවිට Google account එකක් දිහා register වෙන්න වෙයි. මේකට මුදල් ගන්න register වෙන free version එකට register වෙන්න. ඊට පස්සේ මෙතන product ගියාට පස්සේ තියෙනවා chart කියන එක. chart ගියාට පස්සේ පොඩ්ඩක් load වෙනකම් හරි. පස්සේ ඔයාලට මෙතනින් chart එක open කරන්න. forex market එක bitcoin ද මොකද්ද? ඒ කියන්නේ මෙතනින් chart එක ගන්න පුළුවන්. දැන් මම මේ වම් පැත්ත උඩින් ඔයාගේ chart එක මෙතනින් ඔයාලගේ chart එකට අදාළ name එක උඩට chart එක එනවා. මෙතන කොහේ හරි එකක් ක්ලික් කරලා පස්සේ chart එක එනවා. මේකෙන් තමයි analyze කරන්නේ. හැමෝම මේ tradingview.com කියන එකට, ඒ කියන්නේ Google එකෙන් ගිහිල්ලා analyze කරන්න මේකේ මේ web එකේ. ඊට පස්සේ trade කරනකොට software එකට trade එක දාන්න. මොකද මේක pieces ගොඩක් තියෙනවා. analyze කරන්න lazy tools ටිකක් තියෙනවා. ඒක නිසා හැමෝම මේක use කරන්න. ඒ කියන්නේ ඔයාලගේ trading analyze වලට trade කරන්න තියෙන software එකේ. තව කෙනෙක් අහුවා මේ candle ගැන. දැන් candle කියන එක මෙහෙමයි. මාකට් එකේ අධ්‍යයනය වෙන වොලියුම් එකක්. candle නෙමෙයි යන්නේ. එතකොට අපිට candle වලින් වෙන්නේ මේ මාකට් එකේ වොලියුම් එක වෙනවා. දැන් සමහර කට්ටිය මම මේ candle වල ට්‍රේඩ් කරන අය ඉන්නයි කියලා මම ඒක ඉච්චා රෙකමන්ඩ් කරන එක. ඒක හේතුව තමයි මාකට් එකක් රන් වෙන්නේ candle වලින් නෙමෙයි වොලියුම් එකකින්. ඒ වොලියුම් යන විදිහ අපිට පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න තමයි මේ candle කියන ඔප්ෂන් එක දීලා තියෙන්නේ. wait.
දැන් සාමාන්‍යයෙන් කැන්ඩල් කියන්නේ මේකන්නේ. මාකට් එකේ කැන්ඩල් වර්ග සාමාන්‍යයෙන් මේක තමයි යන්නේ. මේකයි වර්ග තියෙන. කියන්නේ කැන්ඩල් එක සාමාන්‍ය පොදු ලක්ෂණ තමයි හතරක් තියෙනවා. බොඩි එකක් තියෙනවා, ඕපන් එකක් තියෙනවා, ක්ලෝස් එකක් තියෙනවා, වික් එක වැදෙනවා. ඕන කැන්ඩල් එක මෙහෙම තමයි යන්නේ. එතකොට දැන් සමහරකට කැන්ඩල් එකක් බලලා ට්‍රේඩ් කරන කෙච්ච තේරුමක් නැහැ. මොකද ඒ කියන්නේ අර මාකට් එකේ වොලියුම් එක තමයි කැන්ඩල් වලින් ෂෝ කරන්නේ. මම දැන් දිනු ගොඩක් අය YouTube එකේ ඔය TikTok එකේ දාලා තියෙන මේ කැන්ඩල් වලට අර වීඩියෝ හදලා කැන්ඩල් වලට කරන්න පුළුවන් ලොකු සාධකත්වයක් නැහැ කැන්ඩල් එකට ගැනකට. ඒකට මම හේතුවක් කියන්නම්. හරි. තව කෙනෙක් ආව තිබ්බ මේ මැනිපුලේෂන් ගැන. එතකොට පොඩ්ඩක් ඉන්න. බ්‍රෝකර්ගේ මැනිපුලේෂන් ගැන. කියන්නේ බ්‍රෝකර්ගේ ට්‍රේඩ් කරද්දී අපි ලොස් කරන දේ කියනවා. ඒ කියන්නේ ඒ රුත්ය තමයි දැන් ලොස් කරන්න පුළුවන් එයාලගෙම ඒ කියන්නේ සිස්ටම් එකක ට්‍රේඩ් කරනවා යාට ඕන දෙයක් කරන්න පුළුවන්. ඒ බයිනන්ස් උනත් එයාලගෙම එකක්නේ. එතකොට දැන් මේ forex කියන එක එහෙම නැහැ. forex කියන එක MT4 MT5 කියන සේව් එක ගන්න ඕනේ. කියන්නේ හැමෝම මේ software එකෙන් තමයි phone එකෙන් කරා PC එකෙන් කරත් දාන්න ඕනේ. කියන්නේ මේ සේව් එක buy කරන්න ඕනේ. ඕන forex broker කෙනෙක්. එතකොට මේකෙදි වෙන්නේ ඒ බ්‍රෝකර් කරපු එකනට ඩේටා ටික දෙන බ්‍රෝකර්. chart එක යන්නේ මෙහෙමයි කියලා. එතකොට වෙන කෙනෙකුට එක chart එකයි මට chart එකයි එහෙම යවන්න බෑ. මොකද එයාලා දැන් ඩේටා ටික තමයි මේ software එකෙන් show වෙන්නේ. මැනිපුලේෂන් මෙහෙමයි. ඒක කියන්නේ එක පුද්ගලයාට ඒක තනි තනි ගන්න බෑ. කියන්නේ ඕල් ගත්තොත් මැනිපුලේෂන් එකක් වෙන්න පුළුවන්. දැන් මේ වගේ තැනක් වුණත් මෙතන මේ වැඩිලා මෙතන එකක් යවලා උඩට මේ ලයින් එකම කඩ තමයි සෙල් එක යවලා තියෙන්නේ. ඒ වගේ ලික්විඩිටි ගැනීමක් වෙන්න පුළුවන් මාකට් එකේ. හැබැයි තනි පුද්ගලයෙකුට ස්කෑම් වක්වත් එහෙම දෙයක් වෙන්න බෑ forex මාකට් එකේ. මොකද හැමෝටම මේ සේව් එකෙන් එක සහ සමාන දෙයක් තමයි වෙන්නේ. يعني තමන්ගේ බ්‍රෝකර් කෙනෙකුට තනි පුද්ගලයෙකුට ඩැමේජ් එකක් කරන්න බෑ forex මාකට් එකේදී. ඕවරෝල් ඔක්කොම ඩැමේජ් එකක් වෙන්න පුළුවන්. يعني ඒකත් මේ බ්‍රෝකර්ට කරන්න බෑ. බ්‍රෝකර්ලා ගොඩක් එකතුලා තමයි කරන්න ඕන. සහ විශ්වාසවන්ත බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නත් ඕන. මොකද ස්කෑම් බ්‍රෝකර්ලා අඩු වෙයි forex මාකට් එකේ නා. මම රෙකමන්ඩ් කරා බ්‍රෝකර්ලා දෙන්නෙක් මම හිතන්නේ කට්ටියම account හදාගත්ත කට්ටිය. හැම බ්‍රෝකර් කෙනෙක්ම account හදන්න එපා. මොකද withdraw deposit කරන්න බෑ ලංකාවේ තියෙන rules අනුව සමහර බ්‍රෝකර්ස්ලාගේ. ඒකේ ප්‍රශ්න වෙනවා සහ වෙනත් ප්‍රශ්න තුන ස්කෑම් වෙන සිද්ධීන්. ඒ නිසා මම රෙකමන්ඩ් කරපු බ්‍රෝකර්ලා දෙන්නකම account එක හදාගන්න. right wait එතකොට මම හිතුවා මේ binary option ගැන කට්ටියෙන් අහුවා. binary option එක තමයි මේක තියෙන්නේ. මේකේ forex එකේ තියෙන වෙනස මම කියන්නම්. binary option වල වෙන්නේ මේ දැන් ඩොලර් එකක් දැම්මම පස්සේ 7.95 නේ ගන්නේ. වාගේ ප්‍රොෆිට් එක 7.95යි. දැන් මේ ට්‍රේඩ් එකක් දැම්මට පස්සේ මේක වින් කරලා ලොස් කරන. ඒ කියන්නේ ලොස් කරන ඩොලර් එකක් යනවා. වින් කරෝදින් 7.95 හම්බෙන්නේ. එතකොට මම ඔයාලා කල්පනා කරලා බලන්න මේක ට්‍රේඩ් 10ක් දානකොට ට්‍රේඩ් 5ක් වින් කරා කියලා. එතකොට ඩොලර් 4යි ගාණක් එන්නේ ප්‍රොෆිට් එක. ඊටු ට්‍රේඩ් 5 ලොස් වුණොත් ඔයාලා ඩොලර් 5 කියන්නේ 50-50 වින් රේට් එකක් තිබ්බම මේකේ වින් කරන්න බෑ. දැන් කට්ටිය කියන්නේ ප්‍රොෆිට් කරගෙන ලොස් වෙනවා කියලා. ඒක හේතුව තමයි මේ කියන්නේ. එතකොට 160ක වින් රේට් එකක් තියනවා ලොස් නොවි ඉන්න බයිනරි එකේ. එතකොට ප්‍රොෆිට් ගන්න නම් 170ක 80 සාමාන්‍ය ප්‍රොෆිට් එක ගන්න 170ක වින් රේට් එකක් තියන්න ඕන. එතකොට ප්‍රොෆිට් එකක් ගන්න නම් 180ක වින් රේට් එකක් තියන්න ඕන. එතකොට දැන් කට්ටිය ප්‍රොෆිට් කරන යද්දී මේකෙදි වෙන්නේ මේ වින් රේට් එක තියන්න බෑ. කාටවත් 180ක් කන්ටිනියු තියන්න බෑනේ. ඒකයි මේ බයිනරි ඔප්ෂන් එක කට්ටියම ලොස් වෙන්නේ. දැන් මෙතන ඉන්න ගොඩක් කට්ටියම දන්නේ මේ බයිනරි ඔප්ෂන් කරපු කට්ටිය. මම ඒක නිසා රෙකමන්ඩ් කරන්නේ නැහැ. දැන් forex මාකට් එකේ අනිත් දේ කරන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් wait හරි. දැන් මම ට්‍රේඩ් කරන්න ඔයාලට කියලා දෙන්න මෙතඩ් එක තමයි RR එකක් තියන් ට්‍රේඩ් කරනවා. ඒ කියන්නේ RR එකක් තියන් ට්‍රේඩ් කරනවා කියන්නේ
හිතන්නකෝ මේ වගේ දැන් මේ වගේ පොයින්ට් මම සාමාන්‍යයෙන් කියලා දෙන ඉස්සරහට එකට 10ක් තියන ට්‍රේඩ් කරන විදිය. ඒ කියන්නේ ස්ටොප් ලොස් එක එකක් දානවා නම් ඔයාලගේ ට්‍රේඩ් ප්‍රොෆිට් එක 10ක් විතර එන්න ඕන. ඒ කියන්නේ ට්‍රේඩ් අර බයිනරි ඔප්ෂන් කරපුවට මම කියන්නේ බයිනරි ඔප්ෂන් එක අනිත් පැත්ත දේ තමයි මේක වෙන්නේ. ඒ කියන්නේ ඔය හිතන්නකෝ දැන් 180ක වින් රේට් එක තියෙනවනේ බයිනරි වින් කරන්න. ඒ කියන්නේ හොඳ ප්‍රොෆිට් එකක් ගන්න. හැබැයි මේකේ 180ක ලොස් රේට් එකක් තියන් ගියත් මේක වාට වින් එකක් ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි මොකද ස්ටොප් ලොස් ඩෝර් එකක් තියන් ට්‍රේඩ් ප්‍රොෆිට් එක ඩෝස් 10ක් තියන් ගියොත් ඔය හිතන ට්‍රේඩ් 8ක් ලොස් වෙනවා කියලා. වාගේ ඩෝස් 8යි ලොස් වෙන්නේ. හැබැයි ඉතුරු ට්‍රේඩ් 3 වින් කරොත් ඩෝස් 30ක් එනවා. එතකොට වඩා ඕවරෝල් ප්‍රොෆිට් එකක් එනවා forex මාකට් එකේදී RR එකක් තියන් ට්‍රේඩ් කරොත්. එතකොට ඔක බයිනරි ඔප්ෂන් එක කරන්න බෑ. මම ඉස්සරහට කියලා දෙන්නම් RR එකක් තියන් ට්‍රේඩ් කරන කියන්නේ ටූල්ස් ටිකක් දාගෙන ඇනලයිස් කරන විදිහ මම කියලා දෙන්නම්. මම SMC වල පොඩි කොටස් ටිකක් කියලා දෙනවා. ඒ ටිකයි මම ඉගෙන ගත්ත දේවල් ටිකයි. ඒ ටිකත් එක්ක ඉස්සරහට ඇනලයිස් පාර්ට් එක ගැන ඉස්සරහට ක්ලාස් වලදී මම අද මේ හැඳින්වීමක් තමයි කරේ මොකක්ද වෙන්නේ කියලා. කාට හරි ප්‍රශ්නක් තියෙනවා නම් දැන් අහන්න. ප්‍රශ්න දෙනවා හරි account හදාගන්න හරි මම මේ account හදාගන්න හැටි වීඩියෝ දෙකක් දෙන්නම්. කට්ටිය කිව්වේ account හදාන්න බැරුණයි කියලා. තව ප්‍රශ්න තියෙනවා නම් මේ අහන්න. next week ඉඳන් පටන් ගමු මේ ට්‍රේඩ් කරන විදිය. ප්‍රශ්න නැද්ද කාටවත්? හරි එහෙනම් මීටින් එක එන්ඩ් කරමු. මම අද බලාපොරොත්තු වෙන්නේ forex කියන්නේ මොකක්ද කියන අදහසක් දෙන්න. මොකද මුකුත්ම දන්නේ නැති නිසා ඉස්සර බලමු වෙනවා නෑ ඉස්සර ක්ලාස් එකේදී මේ ට්‍රේඩින් කරන මෙතඩ් ටික මම කියලා දෙන්නම්. මාකට් ස්ට්‍රක්චර් එකෙන් පටන් ගමු මුල්ම ක්ලාස් එක. මාකට් ස්ට්‍රක්චර් කියන්නේ මේ යන විදිය කර. මම ලයින් ටිකක් ගන්න දී. එතනින් පටන් ගන්න කරන් යම් බං. හෙල්ප් එකක් දෙන්නම හැමෝටම මේ මට පුළුවන් විදියට. පුළුවන් ටයිම් ටිකක් දාගෙන මමත් එක්ක කරන් යන්න. එහෙනම් මම මීටින් එක එන්ඩ් කරනවා. ප්‍රශ්න නැන කාටවත්?